Welcome back to my YouTube channel. අද ව්ලොග් එක ගෙනාවේ මගේ ඩෙස්ක් මේක්ಓවර් වීඩියෝ එක. ඉතින් අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා බලමු. මං මුලින්ම කරේ මගේ මේසෙ උඩ තිබුණු බඩු ටික මුලින්ම අස් කරගත්තු එක. මේසෙ උඩ තිබුණු දූවිලි ටික අයින් කරගන්න ඕන නිසා මං ආයෙත් මේස රෙද්ද ගසලා දූවිලි ටිකත් අස් කරලා එහෙමම දාගෙන ආයෙත් බඩු ටික ඒ විදිහට තියාගත්තා. මට ගන්න ලේසි වෙන්න ඕන නිසා මං පෙන් හෝල්ඩර් වලට පෑන් වෙන වෙනම දාගත්තා. ඊට පස්සේ මගේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් ටිකත් මේ විදිහට මට ලස්සනයි කියලා හිතෙන තැන් වලින් තියාගත්තා. මේ දවස්වල මට අත්‍යවශ්‍යයි කියලා හිතෙන පොත් ටිකත් මං මේ විදිහට මේසෙන් තියාගත්තා. ඉතින් මං වැඩිය මගේ ටේබල් එක උඩ බඩු තියාගන්න කැමති කෙනෙක් නෙමෙයි. ඒක මට කරදරයි කියලා හිතෙනවා. ඉතින් මේ තියෙන මගේ පුංචි ටේබල් එකේ ෆයිනල් ලුක් එක. ඉතින් මගේ සිම්පල් ටේබල් එක ලස්සනයි කියලා හිතෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න බලන්න. ඉතින් මගේ ව්ලොග් ඉස්කෝලේ යන අය වගේම හයි ස්ටඩි කරන අයත් බලනවා. ඉතින් එයාලට මගේ ව්ලොග් එකෙන් තමන්ගේ ස්ටඩි ටේබල් එක ලස්සනට තියාගන්න උදව්වක් ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා මේ ව්ලොග් එක හිතනවා. එහෙනම් ඉතින් ආයෙත් ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. හැමෝටම බයි බයි. පරිස්සමෙන් ඉන්න.